Kitchen Top Tricks. අයිබෝවන් සුබ දවසක්. කිචන් ටොප් ට්‍රික්ස් එත ඉතාමත් ආදරෙන් ඔයාව පිළිගන්නවා. ඔන්න අද මං ඔයාට අරන් ආවා හරිම රසට හදාගන්න පුළුවන් මාළු රෙසිපි එකක්. ඉතින් මේ මාළු කරි එක ඕනම මාළු වර්ගයක් යොදාගෙන ඔයාට රසට හදාගන්න පුළුවන්. ඉතින් අපි එහෙනම් බලමු මේ රසවත් මාළු කරි එක හදාගන්නේ කොහොමද කියලා. කිචන් ටොප් ට්‍රික්ස් එක එකතු වෙලා ඉන්න ඔයා තාමත් channel එක subscribe කරේ නැත්නම් subscribe කරලා ඒ subscribe button එකත් සමග මෙන්න bell icon එකේ all button එක click කරන්න. එතකොට ඔයාට මම දාන හැම recipe එකක්ම ඒ වෙලාවෙන් බලා ගන්න පුළුවන්. මාළු කරි එක හදාගන්න ඕන ද්‍රව්‍යයන් සුපුරුදු පරිදිම මෙන්න මේ විදිහට display කරලා තියෙනවා. ඒ වගේම ඔයාට description box එකේනොත් අවශ්‍ය කරන ද්‍රව්‍යයන් බලා ගන්න පුළුවන්. මාළු කරි එක හදාගන්න මම මුලින්ම කරන්නේ ග්‍රයින්ඩර් කප් එක අරගෙන මං හොඳින් සෝදලා ගත්ත සුදු ලූණු, ඉඟුරු, ඒ වගේම කරපිංචා ටික, එනසල්, කරාබු නැටි මෙන්න මේ විදිහට ග්‍රයින්ඩර් කප් එකට දානවා. ග්‍රයින්ඩර් කප් එකට දාලා මං හොඳින් ග්‍රයින්ඩර් කරගන්නවා මේ ද්‍රව්‍යයන් ටික. ඊළඟට මාළු ටික මැරිනේට් කරගන්න තමයි මම ලෑස්ති වෙන්නේ. මෙතන මම බලමාළු ග්‍රෑම් 700ක් විතර අරගෙන තියෙනවා. ඉතින් මම මාළු වලට ගැලපෙන විදිහට රසය අනුව ලුණු, ගම්බිරිස් තේ හැන්දක්, මිරිස් කුඩු තේ හැඳි 2ක්, 3-5 තේ හැන්දක්, කහ කුඩු තේ හැඳි භාගයක්. ඒ වගේම මම මුලින්ම ග්‍රයින්ඩර් කරගත්ත සුදු ලුණු ඉඟුරු පේස්ට් එක මාළු ටිකට ගැලපෙන විදිහට ගොරකා පේස්ට් එකේ ටිකක් එකතු කරගන්නවා. ඉතින් ඔයාලට ගොරකා පේස්ට් එක නැත්නම් ගොරකා කෑලි ටිකක් වෙනම වතුරට දාලා පෙඟෙන්න තියලා ටිකක් තලලා ගන්න. හොඳින් දැන් මේ මිශ්‍රණය කලවම් කරගන්න ඕනේ. මාළු වල හොඳට දැවටෙන්න ලුණු, මිරිස්, ඒ වගේම ඉඟුරු සුදු ලුණු පේස්ට් එක මේ ඔක්කොම දාපු ද්‍රව්‍යයන් ටික හොඳට මාළු වල දැවටෙන විදිහට හොඳට කලවම් කරලා විනාඩි 20ක් ඔයා හොඳින් වහලා තියන්න. එතකොට හොඳට මේ පේස්ට් එකත් එක්ක මාළු ටික මැරිනේට් වෙනවා. මාළු ටික මැරිනේට් වෙන අතරතුරේදී මම නැවතත් ග්‍රයින්ඩර් කප් එක අරගෙන මං ගත්ත ලොකු බීලුණු ගෙඩිය, ඒ වගේම කපාගත්ත තක්කාලි ගෙඩිය, අවමිරිස් කරල් දෙක ග්‍රයින්ඩර් කප් එකට දාලා හොඳින් ග්‍රයින්ඩර් කරගන්නවා. ඉතින් මේ ග්‍රයින්ඩර් කරගන්න ඩ්‍රව් පේස්ට් එක දැම්ම අපිට අවශ්‍ය කරන්නේ නැහැ. මාළු කරිය හදනකොට තමයි ඕනි කරන්නේ. ඉතින් වෙලාව තියෙන හින්දා කලින්ම මම මේක හදලා තියාගන්නවා. පේස්ට් එක ග්‍රයින්ඩර් කරගත්තයින් පස්සේ මම ඒකට උකු පොල් කිරි කෝප්ප භාගයක් විතර එකතු කරගන්නවා. ඉතින් එක වෙනම පැත්තකින් අයින් කරලා තියෙනවා. මාළු ටික මැරිනේට් වුණායින් පස්සේ මම පෑන් එකක් ලිපේ තියලා ඒකට පොල් තෙල් මේස හැඳි 4ක් විතර එකතු කරගන්නවා. තෙල් ටික හොඳින් රත් වුණායින් පස්සේ මම පෑන් එකට මෙන්න මේ විදිහට මාළු කෑලි ටික එකතු කරගන්නවා. මාළු ටික මෙන්න මේ විදිහට ටිකක් බැද ගන්න ඕනි. මාළු කෑලි ටික බැදෙන අතරතුරේ මම රම්පේ කොලයකුත් එකතු කරගන්නවා. ඉතින් මට මැරිනේට් කරන වෙලාවේ මේ රම්පේ කොලය එකතු කරගන්න බැරි වුණා. ඉතින් ඔයාලට පුළුවන් මැරිනේට් කරන වෙලාවෙම රම්පේ කොලෙත් මාළු එකට එකතු කරගන්න. විනාඩි 8ක් විතර සාමාන්‍ය ගින්දරේ මාළු ටික ෆ්‍රයි කරගන්න ඕනි. අනිවාර්යයෙන්ම මාළු කෑල්ලේ පැත්ත හරවමින් මාළු කෑලි ටික බැද ගන්න. ඒ වගේම මාළු ටික කැඩෙන්නේ නැති වෙන්න හරිම පරිස්සමින් ඔයා මාළු ටික හරව ගන්න ඕනි. මාළු කෑලි ටික විනාඩි 8ක් විතර ෆ්‍රයි වුණායින් පස්සේ ලුණු තක්කාලි පේස්ට් එක මාළු එකට එකතු කරගන්නවා. ග්‍රයින්ඩර් කප් එක හොදලා ගන්න වතුර ටිකත් මාළු කරි එකට එකතු කරගන්න. මාළු කරි එකට අවශ්‍ය කරන ග්‍රේවි එකේ ප්‍රමාණයට අනුව ඔයාට තව පොල් කිරි හෝ ජලය එකතු කරගන්න පුළුවන්. භාජනයේ පියනෙන් වහලා තියන්න. මද ගින්දරේ මාළු කරි එක පිස ගන්න. ඔන්න ඉතින් දැන් මගේ මාළු කරි එක හදලා ඉවරයි. හරිම රසවත් මාළු කරි එකක්. ලස්සන, පෙනුම, සුවඳ හැමදේම තියෙනවා මේ මාළු කරි එකේ. ඉතින් ඔයාලට බත් එක්ක විතරක් නෙමෙයි, පාන්, ඉන්දියාප් එක්ක උනත් මේ මාළු කරි එක හදාගන්න පුළුවන්. ඉතින් පාන්, ඉන්දියාප් වගේ දෙයක් කනවා නම් ඔයාලට ග්‍රේවි එක ටිකක් වැඩි කරලා මේ මාළු කරි එක මේ විදිහට හදාගන්න පුළුවන්. හරිම රස මාළු කරි එකක්. ඉතින් මගේ ගෙදර අය හරිම ආසාවෙන් කන මාළු කරි එකක්. ඉතින් ඔන්න ඔයත් ඔයගේ ගෙදර අයට මේ විදිහට මාළු කරි එකක් හදලා දෙන්න. ඉතින් මගේ වීඩියෝ එකත් එක්ක රැඳී සිටියාට ඔයාලට ගොඩාක්ම ස්තුතියි. ඉතින් මේ වගේ රසවත් වීඩියෝ එකක් සමගින් හමු වීමේ බලාපොරොත්තුවෙන් සමුගන්නම්. ඔයාලට සුබ දවසක්.